ටෙක් වලට ආස කරනවා අද අපි කරනවා ටෙක් 50 අපේ channel එකට. ඉතින් අද කතා කරන්නේ ඔයාට Android experience එක ගන්න පුළුවන් හොඳම ෆෝන් එක. එහෙම නැත්නම් 2022 අවුරුද්දේ රිලීස් කරපු ඒ වගේම Google Pixel වල තියෙන latest ෆෝන් එක Google Pixel 7 Pro ෆෝන් එක unbox කරන වීඩියෝ එකක් තමයි අද කතා කරන්නේ. ඉතින් අපි ඉස්සරහට මේ ෆෝන් එකේ full review එකක් ඒ වගේම මේ ෆෝන් එක ගොඩක් කැමරා වලට කැමරා බේස් හදපු ෆෝන් එකක්. ඒ වගේ මේ ෆෝන් එක ගොඩක් වැඩ කැලේ තියෙනවා. මේ ඔක්කොම කතා කරනවා වෙන වෙන වීඩියෝස් වලින්. ඉතින් මේ ගැන දැනගන්න පුළුවන් ඔයාලට පල්ලෙන් තියෙන subscribe button එක click කරලා තිබ්බොත් එතකොට තමයි මේ වීඩියෝස් ඔක්කොම ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි unbox කරලා බලමු Google Pixel 7 Pro ෆෝන් එක. ඉතින් මම කියන්න ඕනේ මේ ෆෝන් එක මම කලින් unbox කරලා මම මේකට use කරන ෆෝන් එක. ඉතින් මම මේ වීඩියෝ එක නිසාම ඇතුළට දාලා තියෙන්නේ. ඉතින් මගේ අතින් ටෙම්පර්ඩ් එක පොඩ්ඩක් ක්‍රැක් වෙලා තියෙනවා. මේක ආපු විදියක් නෙමෙයි. මම ෆෝන් එක යූස් කරන ෆෝන් එකක් තමයි මේ වීඩියෝ එකට අන්බොක්ස් කරන්නේ. මේ ෆෝන් එකේ බොක්ස් එක අතට ගත්ත ගමන් ප්‍රීමියම් ගතිය දැනෙනවා. ෆෝන් එකේ බොක්ස් එක හොඳ ක්වොලිටි මැටීරියල් එකකින් හදලා තියෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ බොක්ස් එකේ පෙනුම පවා හොඳ ප්‍රීමියම් ගතියක් තියෙනවා. ඒ වගේම ක්ලීන් Google ලා කොහොමද ක්ලීන් විදියට නන්නේ. ඉතින් බොක්ස් එක පවා ක්ලීන් විදිහට හදලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් වැඩි වැඩ ගැල් නැහැ. පිටිපස්සේ විස්තර ටික ගහලා තියෙනවා. ඒ වගේම Pixel 7 Pro කියලා බලා ගන්න පුළුවන්. Google logo එක බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් හරි ක්ලීන් බොක්ස් එකක්. අපි අන්බොක්ස් කරලා බලමු. ඉතින් මේ බොක්ස් එක ඇතුළේ බලා ගන්න පුළුවන් ෆෝන් එක කවර් එකකින් වහලා තියෙනවා. ඉතින් මේ කවර් එක ෆෝන් එක අපි පැත්තකින් තියමු. ඒ වගේම බොක්ස් එක ඇතුළේ බලා ගන්න පුළුවන් paper works ටික. ඉතින් අපි paper works බාන්න දෙන නිසා ඒකට පැත්තකින් තියමු. ඒ වගේම Type C to Type A ඇඩැප්ටර් එකක් තියෙනවා. ඉතින් මේ ඇඩැප්ටර් එක තියෙන අපේ පරණ data ෆෝන් එකට ලබා ගන්න කලින් ෆෝන් එකෙන්. ඊට අමතරව ඔයාට C to C කේබල් එකක් තියෙනවා. ඉතින් මේකේ wall ඇඩැප්ටර් එකක් ඔයා සල්ලි දීලා ගන්න ඕනේ. මේ ෆෝන් එකේ බොක්ස් එකේ එන්නේ නැහැ. ඉතින් මේ බොක්ස් එකේ මෙච්චරයි තියෙන්නේ. අපි ෆෝන් එක ඔන් කරලා බලමු. ඉතින් ෆෝන් එක අතට ගත්තම මාර ප්‍රීමියම් ෆීල් එකක් දැනෙන්නේ. හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා ෆෝන් එකේ. ඒ වගේම හොඳ බරකුත් තියෙනවා. හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට වීඩියෝ එකේ පේනා වගේ හොඳ ප්‍රීමියම් ලුක් එකක් ෆෝන් එකේ තියෙනවා. ඒ වගේම තමයි මේක ග්ලාස් වලින් හදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයා බෑක් කවර් එකක් යූස් කරනවා නම් ටෙම්පර්ඩ් එකක් යූස් කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් ටෙම්පර්ඩ් එකක් දැනත් පේනවනේ වැටුනොත් කැඩෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ආරක්ෂාව ගැන පොඩ්ඩක් බලන්න. ඉතින් ෆෝන් එකේ ස්පීඩ් එක නම් කියන්න දෙයක් නැහැ. මම මේක ටෙස්ට් කරන්න දෙයක් නැහැ. සුපිරියටම තියෙනවා ෆෝන් එකේ ස්පීඩ් එක. ඉතින් අපිට ෆෝන් එක ඔන් කරද්දී Google logo එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ අනිත් Android ෆෝන් එකේ තියෙන වෙනස තමයි අනිත් Android ෆෝන් වල ඒගොල්ලොන්ගේ බ්‍රෑන්ඩ් වල වෙනම UI එක කරන්න වෙනවා. උදාහරණයක් විදිහට Samsung වල ගත්තොත් One UI, ඒ වගේම Xiaomi වල ගත්තොත් MI UI, මේ විදිහට වෙන වෙන UI රන් වෙනවා. ඒ ෆෝන් වලට වෙනම කස්ටමයිස් කරලා තියෙනවා. නමුත් Google Pixel එකේ තියෙන වෙනස තමයි pure Android තියෙන්නේ. Google ලම හදන Google ලගේ Android තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් ඒ clean Android එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් එක තමයි මේ ෆෝන් එකේ තියෙන වැදගත්ම දේ. ඊට අමතරව මේ ෆෝන් එකේ අනිත් ෆෝන් වලට වඩා විශේෂත්වය මේක ගොඩක් කැමරා එක ඔප්ටිමයිස් කරලා තියෙනවා. හાર્ඩ්වෙයාර් පැත්තට වඩා මේක ගොඩක් AI පැත්තට බර කරපු ෆෝන් එකක් කැමරා එක ගත්තොත්. ඉතින් අපි කැමරා එකේ ෆීචර්ස් අපි ෆුල් රිවිව් එකේ කතා කරමු. ෆෝන් එකේ පෙනුම ගත්තොත් පිටිපස්සේ අනිත් ෆෝන් වලට වඩා වෙනස් පෙනුමක් තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් සමහර අය මේ පෙනුමට කැමති නැහැ. මේ කැමරා ඔරියන්ටේෂන් එක මේකේ කැමරා ඔරියන්ටේෂන් එක ලෑන්ඩ්ස්කේප් විදිහට තියෙන්නේ. ඉතින් සමහර අය නම් මේකට කැමති නැහැ. ඉතින් ඔයාගේ අදහස් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මට නම් මේ කැමරා එක තියෙන දේ ලස්සනයි. ඒ වගේම හොඳ ප්‍රීමියම් ගතියක් තියෙනවා. ඉතින් මේ කැමරා එක තියෙන තැන ස්ටීල් මේක ස්ටීල් වලින් ආවරණය කරලා තියෙනවා. ඒ වගේම ෆෝන් එක වටේ ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තියෙනවා. පල්ලේ අපිට ස්පීකර්ස් දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම හෙඩ්සෙට් පෝට් එකක් නැහැ. USB type C පෝට් එක තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකට eSIM සහ nano SIM එකක් දාන්න පුළුවන්. dual SIM විදිහට use කරන්න පුළුවන්. ඒ වගේ මේකේ අනිත් ෆෝන් වලට පවර් බටන් එකයි වොලියුම් රොකර්ස් උයි වෙනස්. ඉතින් සාමාන්‍යයෙන් පවර් බටන් එක ටිකක් උඩින් තියෙන මේ ෆෝන් එකේ වොලියුම් රොකර්ස් තියෙන තැන තමයි පවර් බටන් එක තියෙන්නේ. ඊට පහලින් තමයි වොලියුම් රොකර්ස්. ඉතින් මේක ටිකක් හුරු වෙන්න ඔයාලා ෆෝන් එක සතියක් වගේ යූස් කරනකොට තමයි හුරු වෙන්නේ. ටිකක් අමාරුයි මට නම් මුල් දවස්වල.
ඉතින් මම මේ ෆෝන් එක දැන් ටික දවසක් පාවිච්චි කරා. හොඳ ෆීල් එකක් තියෙනවා. ඩේ ටු ඩේ ලයිෆ් එකට ගොඩක් හොඳයි. බැටරි ලයිෆ් එක හොඳයි. කැමරා එක කියන්න දෙයක් නැහැ. සුපිරියටම තියෙනවා. ෆෝන් එක ලැග් වෙන්නේ, ස්ටක් වෙන්නේ මොකුත් නැහැ. හොඳ ෆෝන් එකක්. ඉතින් අපි ඉස්සර රිවිව් එකේ මේක ගැන කතා කරමු. ඉතින් මම ගොඩක් ස්පෙસિෆිකේෂන් වලට ඩේ ටු ඩේ යූස් එකේදී ඒ වගේම අපිට මේකේ තියෙන ෆීචර්ස් කොහොමද අපි අපේ ඩේලි ලයිෆ් එකට ගන්නේ, මේ දේවල් තමයි කතා කරන්නේ. ඉතින් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න මේ විදිහට ඕනද නැත්නම් ස්පෙસિෆිකේෂන් වයිස් ඕනේද කියලා. ඒ වගේම subscribe කරලා තියාගන්න. එතකොට තමයි මේ වීඩියෝස් බලා ගන්න පුළුවන්. මම කැමරා රිවිව් එකකුත් වෙනම ගේන්නම්. ඒ වගේම මේ ෆෝන් එකේ ගොඩක් වැඩ කැලි තියෙනවා. ඒව ගැන වෙනම කතා කරමු අපි. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයගොල්ලෝගේ පික්සල් ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. අපි ෆලෝ කරන්න TikTok එකේ, Facebook එකේ, Instagram එකේ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.